අන්‍යොන්හසයෝ කියලා සියලුම දෙනාම පිළිගන්නවා පුතේ. බලමු පළවෙනි ප්‍රශ්නේ. තාම් කරිමල් පොගෝ අල්මජල් තනෝනා මුන්ජරල් කොරසිප්සයෝ. ඒ කියන්නේ පුතේ තාම් කරිමල් පොගෝ අල්මජල් තනෝනා මුන්ජරල් කොරසිප්සයෝ කියන්නේ පුතේ පහත චිත්‍රය බලලා නිවැරදි වචනය තෝරන්න. එතකොට පුතේ මේ තියෙන්නේ මොකද්ද? කියතක්. එතකොට පළවෙනි උත්තරේ මොකද්ද පුතේ? පිච්චාරු. පිච්චාරු කියන්නේ පුතා කොස්ස. එතකොට දෙවෙනි උත්තරේ තියෙන්නේ තොප්. තොප් කියන්නේ පුතා කියත. එතකොට පුතා මේ පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ එන්නේ දෙවෙනි උත්තරේ. එතකොට පුතා මොත් කියන්නේ ඇණය. එතකොට තරයිබෝ කියන්නේ, තරයිබෝ කියන්නේ පුතා ඉස්කුරුප්පුව. හරි පුතේ. එතකොට පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ එන්නේ දෙක.